ආයිබෝන්. හරි. ඉතින් කෘෂි නිවුස් YouTube නාලිකාවත් එක්ක ඉන්න ඔබට සුබම සුබ දවසක් වේවා කියලා වුණ ප්‍රාර්ථනා කරනවා. දෙයක් කියන්න තියෙනවා. අපේ රටේ ඉන්නවා පට්ටම වැඩකාරයෝ. ඉතින් මේ වැඩකාරයොත් එක්ක අපිට වුණ එකතු කරගෙන ගමනක් යන්න පුළුවන් නම් අපේ රට හෙට දවසේ මීට වඩා උසස් තැනකට දියුණු තත්වයකට පත් කරගන්න එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අද දවසේ මම ඇවිල්ලා ඉන්නේ කිරින්ද පුහුල්වැල්ල ප්‍රදේශයට. ඒ වගේ අලුත් විදියට හිතලා වෙනස් දෙයක් කරන රටට ජයගෙනන කෘෂි ව්‍යවසායකයෙක් එක තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. නමින් සඳහන් කළොත් එහෙම රවිනාත් අසංක මහත්මයා. මම හිතන්නේ කෘෂි නිවුස් වලට නොපුරුදු කෙනෙක් නෙවෙයි. කෘෂි නිවුස් එක මීට කලින් එකතු වුණු කෙනෙක්. හැබැයි ඔහුගේ අලුත්ම රටක් මවිත කළ සුවිශේෂී කෘෂි නිර්මාණයක් අද දවසේ අපි ඔබට ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙනවා. නිර්මාණය තමයි කාබනික කැටපෝර නිෂ්පාදනය කරන යන්ත්‍රයක්. තවත් විදිහකට කිව්වොත් එහෙම කොම්පෝස්ට් පෙලට් හදන මැෂින් එකක්. ලංකාවේ පළවෙනි වතාවට මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අපි ඉන්නේ රවිනාත් මහත්මයාගේ වැඩපොලේ. ඔහුගේ මේ නිෂ්පාදනය සිදු කරන්න දායක වෙන කණ්ඩායමත් එක්ක අපි ඉතින් කතා කරලා බලමු මොන විදියටද මේ නිෂ්පාදනය කළේ. ඒ වගේම මේ නිෂ්පාදනයේ තියෙන සුවිශේෂී වාසි මොනවද කියලා. හරි. ඉතින් රවිනාත් මහත්තයා මොකද්ද මේ මැෂින් එක? අලුත්ම නිර්මාණය ඔබතුමාගේ. මේ යන්ත්‍රය තමයි කාබනික පොහොර කැට කිරීමේ යන්ත්‍රය. ඔව්. සාමාන්‍යයෙන් අපි මෙන්න මේ ආකාරයට තමයි කාබනික පොහොර මෙතෙක් කල් පාවිච්චි කරේ. නමුත් අපි ඒකෙන් ඔබට ගිහිල්ලා මෙන්න මේ ආකාරයට කැට බවට පත් කරලා තමයි දැන් භාවිතා කරන්නේ. හරි. ඉතින් මේ යන්ත්‍රයෙන් නිෂ්පාදනය කරපු කොම්පෝස්ට් පෙලට්ස් එහෙම නැත්නම් කොම්පෝස්ට් කැට මෙන්න මේ විදිහට තමයි අපිට අවසාන නිෂ්පාදනයේ විදිහට ලැබෙන්නේ. රවිනාත් මහත්මයා දැන් මේ විදිහට මේ කොම්පෝස්ට් කැට නිෂ්පාදනය කළාම මේකෙන් තියෙන වාසිය මොකක්ද අපිට? මේකෙන් තියෙන ප්‍රධානම වාසිය තමයි අපි භෝගයකට මේක යෙදුවහම සාමාන්‍ය පොහොර වගේ නෙවෙයි මේකේ ගුණාත්මක භාවය උපරිම ශාකයට ලැබෙනවා. ඒ වගේම හිමිහිට තමයි ගහට පෝෂණය ලැබෙන්නේ. දීර්ඝ කාලයක් තිස්සේ පෝෂණය හිමිහිට ලැබෙන විදිහ අපතේමක් සිද්ධ වෙන්නෙම නැහැ. 100%ක්ම වගේ ප්‍රයෝජන ගන්න පුළුවන් පොරවල ගුණාත්මක භාවය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම කාර්යක්ෂමව භාවිත කරන්න පුළුවන් නේද? ඒ කියන්නේ අපි සාමාන්‍ය විදියට අර මෙන්න මේ විදියට අර අපි කලින් අපිට පුරුදු මෙන්න මේ විදියට කොම්පෝස්ට් පොහොර පාවිච්චි කරලානේ. හැබැයි දැන් මේ විදියට පාවිච්චි කරනවට වඩා මේ විදියට පාවිච්චි කළොත් මේ කැට විදියට පාවිච්චි කළොත් වැඩි කාලයක් ප්‍රතිඵල ගන්න පුළුවන්. හරි. ඔන්න ඕක තමයි මේ මැෂින් එකේ තියෙන ප්‍රධානම වාසිය. ඊට අමතරව මේ පෙලට් එකේ තියෙන ප්‍රධානම වාසියක් තමයි යන ප්‍රවාහන වියදම ඉතාමත් අඩුයි. හේතුව දැන් අපි කුඹුරකට සාමාන්‍ය කොම්පෝස්ට් එකෙන් ටොන් එකක් පාවිච්චි කරනවා නම් මේකෙන් කිලෝ 500ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ගුණාත්මක භාවය එසේම. ඔව්. ඒ කියන්නේ අර පොහොර අවශ්‍යතාවය කාබනික පොහොර අවශ්‍යතාවය අපිට 50% අඩු කරන්න පුළුවන්. අඩු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොහොර පාවිච්චියේදී පොලිතින් බෑග් වල උරවල තමයි අපි භාවිත කරන්නේ. උර අයින් කරන්නේ පරිසරයට. ඒකෙන් වෙන පරිසර හානිය 150කින් අඩු කරගන්න පුළුවන්. එයින් භාගයයි මේකට පැකින් සඳහා යන්නේ. දැන් මේ දවස්වල මේ ප්‍රවාහන වියදම අපිට වැඩිපුර හිතන්න වෙලා තියෙනවා නේද? එතකොට ඒ තත්ත්වයට එක්ක මේක ලොකු වාසියක් වෙනවා. 150කින් අඩු කරගන්න පුළුවන්. හරි. ඉතින් රවිනාත් මහත්මයා දැන් අපේ රටේ මේ ගොවිතැන ගැන කතා කරද්දී අපි ප්‍රධාන වශයෙන්ම වී වගාව කරනවා. ඊට අමතරව එළවලු, පළතුරු මේ වගේ වගාවන් කරනවා. දැන් මේ පොහොර එහෙම නැත්නම් මේ කොම්පෝස්ට් පෙලට්ස් එහෙම නැත්නම් කැට කොම්පෝස්ට් එක මේක මේ වගාවන් වලට පාවිච්චි කරන්න පුළුවන්ද? මේ වගාවන් ඔක්කොටම පාවිච්චි කරන්න පුළුවන්ද? පුළුවන්. ඕනම වගාවකට මේක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක වී ගොවිතැනදී පාවිච්චි කරනවා නම් අපතේ යෑම ඉතාමත් මඩුයි. ඒ කියන්නේ මේක වියලි කාලයකදී පවා ගුණාත්මක භාවය මේකේ විනාශ වෙන්නේ නැහැ. හේතුව මේක දැන් අපි පාවිච්චි කරාම මඩ යට යනවා. මඩ යට ගියාම ඉතාමත් දීර්ඝ කාලයක් ගහට පෝෂණය ලබා දෙනවා මේක හරහා. අපි මේක පාවිච්චි කරොත් මේක අපි භාවිතයේදීම අපතේම වැඩි. ඔව්. අර පවුඩර් එකක් වගේනේ තියෙන්නේ නේද? පවුඩර් එකක් වගේ සෝදා යෑම, හුළඟට යෑම මේ වගේ දේවල් නිසා සාභාවික පරිසර හේතු නිසා මේකට වඩා කාබනික කැට පොර ඉතාමත් සාර්ථකයි.
හරි ඉතින් ඔන්න රවිනාත් මහත්තයා මේ කොම්පෝස්ට් පෙලට් නිෂ්පාදන මැෂින් එකේ වාසි ඔයාලට පැහැදිලි කළා. දැන් අපිට තියෙන්නේ රවිනාත් මහත්මයා මේ මැෂින් එකේ ක්‍රියාකාරීත්වය මැෂින් එක ගැන තොරතුරු කතා කරන්න. අපිට කියන්නකෝ කොහොමද මේ නිෂ්පාදනය කළේ කියලා. සරලවම කියනවා නම් සාමාන්‍ය කොම්පෝස්ට් දැම්මා පෙලට් ටිකක් ගත්තා සරලවම. සරලවම කිව්වොත් ඒ කියන්නේ අපි අර මේ උඩින් ඔබතුමා පෙන්නපු තැනින් කොම්පෝස්ට් දානවා. ඔව් මෙතන මේ ආකාරයෙන් දැම්මා. ඔව්. එතනින් පෙලට් ටිකක් ගත්තා. මේ පැත්තෙන් පෙලට්ස් ගත්තා. සරලවම. හරි. දැන් ඉතින් ඔන්න ඔය විදිහට මේ මැෂින් එක ක්‍රියාත්මක වෙද්දී රවිනාත් මහත්මයා දැන් මට ප්‍රශ්නයක් තියෙනවා. අහුවට කමක් නැහැ නේද? හරි. දැන් මේ මැෂින් එකේ කාර්යක්ෂමතාවය කොහොමද? අපිට කොච්චර පෙලට්ස් ප්‍රමාණයක් නිෂ්පාදනය කරන්න පුළුවන්ද? කාර්යක්ෂමතාවය ඉතාමත් ඉහළයි. සාමාන්‍යයෙන් ගෘහස්ත විදුලියෙන් වැඩ කරන්නේ නිවසේ විදුලියෙන් පැයකදී කිලෝ 600ක් 750ක් අද ප්‍රමාණයක් සරලවම නිෂ්පාදනය කරගන්න පුළුවන් කාබනික් කැටපොන. දැන් මේ මැෂින් එකෙන් ඒ කියන්නේ පැයකට කිලෝ 600ක් 700ක් මේ විදිහට කැට හදන්න පුළුවන්. ඔව්. ඇත්තටම සුපිරි නිර්මාණයක් නේද? මෙම යන්ත්‍රය සාමාන්‍ය මේ නිෂ්පාදකයන් හදපු මැෂින් එකක්. මේක පැයට කිලෝ 750. ඒ වගේම මහා පරිමාණයෙන් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් එයාලට හදපු විශාල ප්‍රමාණයේ මැෂින් එකක් තමයි පිටිපස්සෙන් තියෙන්නේ. ඒක පැයකට ටොන් 3යි. පැයකට කිලෝ 3000ක් නිෂ්පාදනය කරන්න පුළුවන්. මේ මැෂින් එකේ. පැයකට ටොන් 3ක් හදන්න පුළුවන් මැෂින් එකක් තමයි අර අපිට පිටිපස්සෙන් පේන්නේ නේද? මේ තියෙන්නේ මහා පරිමාණ නිෂ්පාදකයෙකුට අවශ්‍ය කරන විශාල පරිමාණයෙන් කොම්පෝස්ට් පෙලට්ස් හදන්න පුළුවන් මැෂින් එක. මේකෙන් එතකොට පැයකට කිලෝ 3000ක් නිෂ්පාදනය කරන්න පුළුවන්. පැයකට ටොන් 3ක් හදන්න පුළුවන්. කොම්පෝස්ට් පෙලට්ස්. එතකොට කොහොමද මේකට මේ බල ශක්තිය අවශ්‍ය වෙන්නේ මේ මැෂින් වලට? මේක දෙකලා විදුලි මෝටරයක් පාවිච්චි කරලා තියෙන්නේ. හොස් පවර් 40ක වගේ මෝටරයක් පාවිච්චි කරලා තියෙන්නේ අපි. ඒකෙන් තමයි බලය දෙන්නේ. හරි. මේ මහා පරිමාණ නිෂ්පාදනය කරන මැෂින් එකට 3 phase current එක ඕන. ඒ වගේම අපි අර කලින් පෙන්නුව මෙන්න මේ කුඩා පරිමාණ නිෂ්පාදකයෙකුට වැදගත් වෙන මෙන්න මේ යන්ත්‍රයට සිංගල් ෆේස් මේක වැඩ කරන්න පුළුවන්. නිවසේ විදුලියෙන් පුළුවන්. ඉතින් රවිනාත් මහත්මයා දැන් මේ ඔබතුමා මේ විදිහට මේ අපූර්ව සුවිශේෂී නිෂ්පාදනයක් අපේ රටට බොහොම වැදගත් වෙන නිෂ්පාදනයක් මේ විදිහට කළා. දැන් අපි දන්නවා මේ රටක් විදිහට ප්‍රශ්න ගොඩක් අපි ඉන්නේ නේද? ඩොලර් ප්‍රශ්නයක් තියෙනවා, ආර්ථික අභියෝගයක් තියෙනවා. මෙන්න මේ තත්ත්වයත් එක්ක මේ යන්ත්‍ර නිෂ්පාදනය කිරීම ඒ පැත්තෙන් මොන විදිහටද වාසිදායක වෙන්නේ අපිට? ඒ පැත්තෙන් වාසිදායක වෙන්නේ මෙතෙක්කල් විදේශ රටවලින් තමයි මේ යන්ත්‍ර සූත්‍ර කාබනික් කැටපොර ලංකාවට ආනයනය කරේ. ඒක සම්පූර්ණයෙන් නතර වෙන්න පුළුවන්. නතර කරන්න පුළුවන් අපිට. ඒ කියන්නේ කලින් මේ මැෂින් ලංකාවේ හැදුවේ නැහැ. නෑ හැදුවේ නෑ. මේ හදපු පළවෙනි කාබනික් කැටපොර යන්ත්‍රය. මේ යන්ත්‍රය ලංකාවට ආනයනය කරනකොට ඩොලර් 9000ක වගේ මුදලක් වැය වෙනවා. දැන් ඒ මුදල අපි සම්පූර්ණයෙන්ම ලංකාවේ ඉතුරු කරලා තියෙනවා. ඒ වගේම මේ කැටපොර මෙතෙක් කල් ගෙන්නුවේ විදේශවලින්. ඒ මුදලත් අපි ඉතුරු කරලා තියෙනවා. අපේ රටේ අපත යන අමුද්‍රව්‍ය යොදාගෙන අපිටම පුළුවන් කාබනික් කැටපොර නිෂ්පාදනය කරගන්න. මගේ ආයතනය හරිත ලංකා මැෂිනරි. ඒ ආයතනය දැනට සේවක 6 දෙනෙක් වැඩ කරනවා. එයාලගේ ආර්ථිකයට විශාල ශක්තියක් වෙලා තියෙනවා මේ බුදුමත් වෙන විවිධාකාරයේ මැෂින් නිර්මාණය කරලා මේ කරගෙන යන්නේ. අලුත් විදියට හිතලා නැවුම් අදහසක් යන්ත්‍රයක් බවට මේ විදියට පරිවර්තනය කරන නිෂ්පාදනය කරන රවිනාත් මහත්මයා මොනවද ඔබතුමාගේ අනාගත බලාපොරොත්තු? ඔව් අනාගත බලාපොරොත්තු තමයි මම දැනට කුඩා ඉඩ ප්‍රමාණයක තමයි යන්ත්‍ර නිෂ්පාදන ආයතනය පවත්වාගෙන යන්නේ. ඒක වැඩි දියුණු කරගන්න වැඩ පිළිවෙලක් ඉදිරියට කරගෙන යනවා. ඒ වගේම දැනට සේවකයෝ 6 දෙනෙකුට හැකියාව ලබා දීලා තියෙනවා. ඒ ප්‍රමාණය ඉතා ඉක්මනින් වැඩි කරගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැනට ලංකාව පුරා යන්ත්‍ර 264ක් මම අලෙවි කරලා තියෙනවා. සියලුම යන්ත්‍ර සඳහා මම වසරක වගකීම් සහතිකයක් ලබා දෙනවා. කිසිම යන්ත්‍රයක් අද වෙනකම් අමතර ප්‍රශ්න ඇති වෙලා නැහැ. හරි. ඉතින් ඔන්න ඒ බලාපොරොත්තුත් ඉෂ්ට සිද්ධ වේවා කියලා කෘෂි නිවුස් අපි ප්‍රාර්ථනා කරනවා. රවිනාත් මහත්මයා දැන් මේ විදියට දැන් ඔබතුමා මේ මැෂින් නිෂ්පාදනය කරනවා, අලුත් නිර්මාණ කරනවා. දැන් මම හිතන්නේ අපේ මේ වීඩියෝ එක බලන පිරිසට ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද ඔබතුමාව සම්බන්ධ කරගන්නේ? මේ මැෂින් ගැන වැඩිදුරටත් තොරතුරු දැනගන්න, සමහර විට මැෂින් එකක් මිලදී ගන්න වෙන්න පුළුවන්. කොහොමද අපි ඔබතුමාව සම්බන්ධ කරගන්නේ? මම සම්බන්ධ කරගන්න මගේ ආයතනය හරිත ලංකා මැෂිනරි කිරින්ද පුහුල්වැල්ල මාතර දිස්ත්‍රික්කයේ තියෙන්නේ. දුරකථන අංකය දෙන්න පුළුවන්. මාතර නගරේ ඉඳලා කොච්චර දුරද මේ ආයතනයට? කිලෝමීටර් 20ක් වගේ එන්න ඕන. සුන්දර ගම්මානයක තමයි පිහිටලා තියෙන්නේ. මගේ දුරකථන අංකය ලබා දෙන්න පුළුවන් 0.71 69 69 173 හෝ 0
077යි 65යි 66යි 77 තරහම සම්බන්ධ කරගන්න පුළුවන්. හරි ඉතින් මාතර කිරින්ද පුහුල්වැල්ල ප්‍රදේශයේ ඔන්න අපේ රවිනාත් අසංක මහත්මයාගේ මේ යන්ත්‍ර නිෂ්පාදනාගාරයේ වැඩබිමේ ඉඳලා අපි සමුගන්නට තමයි මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔහුගේ අලුත්ම නිෂ්පාදනය පිළිබඳව අපි සියලු තොරතුරු ඔබ වෙනුවෙන් කෘෂි නිවුස් YouTube නාලිකාව ඔස්සේ ඉදිරිපත් කළා. ඉතින් රවිනාත් මහත්මයා අපි සමුගන්නට යන මේ වෙලාවේ අපේ රටේ ජනතාවට අපිත් එක්ක එකතුලා ඉන්න ජනතාවට අවසාන වශයෙන් මොන වගේ පණිවිඩයක්ද ලබා දෙන්නේ? අවසාන වශයෙන්ම කියන්නේ අපේ රටේ සම්පත් පාවිච්චි කරලා අපේ රටේ ඩොලර් ඉතුරු කරගනිමු. හරි. ඉතින් ඔන්න අනිවාර්යයෙන්ම අපි සියලුම දෙනා එකට එකතු වුණොත් මේ වගේ රටට ජය ගෙනෙන වෙනස් විදියට හිතන බොහොම ජවයකින් කටයුතු කරන කෘෂි ව්‍යවසායකින් බිහි වුණොත් එහෙම අපේ රට හෙට දවසේ මීට වඩා සුන්දර ස්ථානයක් බවට පත් කරන්නට අපි සියලුම දෙනාට අවස්ථාව උදා වේවි. ඉතින් මේ වෙනුවෙන් යන ගමනේදී ඔබ සියලුම දෙනාගේ ඒ අනාගත බලාපොරොත්තු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා, ඉෂ්ට සිද්ධ වේවා. මේ වගේම තවත් නිර්මාණ කරන්නට හැකියාව ලැබේවා කියලා කෘෂි නිවුස් අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් අද දවසේ අපිත් එක්ක තොරතුරු කියන්නට එකතු වුණාට ඔබට ගොඩක් ස්තුතියි. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔබට අපි ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. subscribe කරන්න. ඒ වගේම මේ තොරතුරු අපේ රටේ ජනතාව අතරට යා යුතුයි මීට වඩා. ඒක නිසා පුළුවන් තරම් වීඩියෝ එක share කරන්න කියලත් බොහොම කාරුණිකව ඔබෙන් ඉල්ලා සිටිනවා, ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඉතින් මාතර කිරින්ද පුහුල්වැල්ල ප්‍රදේශයේ සිට සමුගන්නට මට අවසරයි. ප්‍රාර්ථනා කරනවා ඔබ සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා කියලා. ගොඩක් ස්තුතියි කෘෂි නිවුස් එක්ක එකතු වුණාට.